මොබිටෙල් පාරිභෝගික සේවාව වෙත සාදරයෙන් පිළිගනිමු. සේවා ඵලදායීතාවය මැනීම සඳහා ඔබගේ මෙම ඇමතුම පටිගත විය හැකි බව කරුණාවෙන් සලකන්න. ඔබේ ගිණුම් ශේෂය පරීක්ෂා කිරීමට අංක 1 යොදන්න. රීචාර්ජ් කිරීමට අංක 2 යොදන්න. ණයක් ලබා ගැනීමට අංක 3 යොදන්න. පැකේජයේ තොරතුරු ලබා ගැනීමට අංක 4 යොදන්න. ඔබ නම් කළ අංක පරීක්ෂා කිරීමට, වෙනස් කිරීමට හෝ නව අංකයක් එකතු කිරීමට අංක 5 යොදන්න. ෆ්‍රීඩම් අත්විඳින්න එම සේවාව ක්‍රියාත්මක කිරීමට අංක 6 යොදන්න. විශේෂාංග සේවාවන් සහ අනෙකුත් සේවාවන් සඳහා පාරිභෝගික සේවා නියෝජිතයෙකුගේ සේවාව අවශ්‍ය නම් අංක 7 යොදන්න. ප්‍රවර්ධන තොරතුරු සඳහා අංක 8 යොදන්න. නැති වූ හෝ හානි වුණු සිම් පතක් නැවත ලබා ගැනීමේදී PUK සංකේතයේ විස්තර ලබා ගැනීම සඳහා අංක 9 යොදන්න. භාෂාව වෙනස් කිරීම සඳහා අංක 0 යොදන්න. GPRS සහ MMS සැකසුම් ලබා ගැනීම සඳහා කොටු සලකුණ 2 2 2 නැවත කොටු සලකුණ යොදා අමතන්න. මගහැරුණු ඇමතුම් දැනුම් දීමේ සේවාව ක්‍රියාත්මක කිරීමට තරුවයි 7යි 6 අමතන්න. මෙම මාසය සඳහා පාරිභෝගික සේවා මධ්‍යස්ථානය ඇමතීම සඳහා ඔබට 3 නොමිලේ ඇමතුම් ප්‍රමාණයක් ලැබී ඇත. අමතරව ගනු ලබන සෑම ඇමතුමකටම රුපියල් 3ක් සහ අදාළ බදු අය කෙරේ. කරුණාකර රැඳී සිටින්න. ඔබව ඉක්මනින්ම පාරිභෝගික සේවා නිලධාරියෙකු හා සම්බන්ධ වනු.